හෙලෝ ගේමර්ස් ඉතින් ඔන්න ඔයගොල්ලන්ට ගොඩක් ඉන්ටරෙස්ටින් වීඩියෝස් තමයි ගෙනල්ලා තියෙන්නේ. ඉතින් අද මම මේ වීඩියෝ එකේ කතා කරන්න යන්නේ සුපිරිම ලෝ NPC ගේම්ස් කීපයක් ගැන. හරි ඉතින් අපි මුලින්ම කතා කරන්න යන්නේ ස්නයිපර් ගෝස් වොරියර් ගේම් එක ගැන. ඉතින් ඒක රිලීස් කරේ 2010 දී. ඉතින් මේ ගේම් එක වල ප්ලේ කරන්න 4GB RAM එකක් ඒ වගේම 512 MB graphic card එකක් ඒ වගේම processor එකක් අපිට ඕන වෙනවා. Core 2 duo processor එකක්. ඉතින් 2010 හැටියට ආපු සුපිරිම ගේම් එකක් තමයි මේක. ඒ කාලේ හැටියට graphic අතින් ඉතාම ඉහළ තැනක් ගත්ත ගේම් එකක් තමයි මේක. ඉතින් අනිවාර්යෙන් ඔයගොල්ලෝ මේක ප්ලේ කරලා බලන්න. හරි ඉතින් අපි ඊළඟට කතා කරන්න යන්නේ Need for Speed Hot Pursuit ගේම් එක ගැන. මේක රිලීස් කරේ 2010 දී. ඉතින් මේ ගේම් එක ප්ලේ කරන්න ඔයාලට 4GB RAM එකක් ඒ වගේම 512 MB graphic card එකක් ඒ වගේම Core 2 duo processor එකක් ඕන වෙනවා. ඉතින් 2010 හැටියට ආපු සුපිරිම ගේම් එකක් තමයි මේ ගේම් එක. ඉතින් පට රියලිස්ටික් graphics තියෙන මේ ගේම් එක අනිවාර්යෙන්ම ඔයා මේක ප්ලේ කරලා බලන්න. හරි ඉතින් අපි ඊළඟට කතා කරන්න යන්නේ Call of Duty Modern Warfare 2 ගේම් එක ගැන. මේ ගේම් එක රිලීස් කරේ 2009 දී. ඉතින් මේ ගේම් එක ප්ලේ කරන්න ඔයාලට 4GB RAM එකක් ඒ වගේම 512 MB graphic card එකක් Core 2 duo processor එකක් ඕන වෙනවා. ඉතින් මේ ගේම් එකත් ඒ කාලේ හැටියට ආපු සුපිරිම ගේම් එකක්. Call of Duty series එකත් ගොඩක් ජනප්‍රිය වෙච්ච ගේම් එකක්. අනිවාර්යෙන් මේ ගේම් එකත් ඔයා ප්ලේ කරලම බලන්න. හරි ඉතින් අපි ඊළඟට කතා කරන්න යන්නේ Mafia 2 කියන ගේම් එක. ඉතින් මේ ගේම් එක රිලීස් කරේ 2010 දී. ඉතින් මේ ගේම් එක ප්ලේ කරන්න ඔයාලට 4GB RAM එකක් ඒ වගේම 512 MB graphic card එකක් ඕන වෙනවා. ඒ වගේම Core 2 duo processor එකක් ඕන වෙනවා. ඉතින් මේ ගේම් එකත් ඒ කාලේ හැටියට ආපු සුපිරිම ගේම් එකක්. මොකද මේකේ ස්ටෝරි එක ගත්තොත් එහෙම සුපිරිම ස්ටෝරි එකක් තියෙන. හැබැයි මේක ටිකක් පරණ තාලේ කියන්නේ පරණ cars ඒවත් එක්ක යන ගේම් එකක්. හැබැයි මේකේ ස්ටෝරි එක ගත්තාම නම් සුපිරිම ස්ටෝරි එකක් තමයි මේකේ තියෙන. අනිවාර්යෙන් ඔයගොල්ලෝ මේක නම් ප්ලේ කරන්න ඕන ගේම් එකක් තමයි. හරි ඉතින් අපි කතා කරන අන්තිම ගේම් එක තමයි Driver San Francisco ගේම් එක. ඉතින් මේක රිලීස් කරේ 2011 දී. මේ ගේම් එක අමුතුම ගේම් එකක්. ඉතින් මේ ගේම් එක ප්ලේ කරන්න ඕනේ ඒ ගේම් එකේ තියෙන අමුතුම ගතිය එන්න. මොකද මේක කාර් රේසින් ගේම් එකක් නෙමෙයි. මේක කාර් රේසින් ගේම් එකකට වඩා ගොඩක්ම අමුතු ගේම් එකක්. ඉතින් ඕගොල්ලෝ අනිවාර්යෙන් මේක ප්ලේ කරන්න. මේකටත් ඕන 4GB RAM එකක් ඒ වගේම 512 MB graphic card එකක් ඒ වගේම Core 2 duo processor එකක්. ඉතින් අනිවාර්යෙන් මේකත් ප්ලේ කරලම බලන්න ඕන ගේම් එකක්. හරි ඉතින් මං හිතනවා මේ ගේම්ස් ඔක්කොම ඕගොල්ලන්ට වටින් නැති කියලා. මොකද මේ ගේම්ස් සුපිරිම ගේම්ස් ටිකක්. මේ ගේම්ස් වල ගොඩක් සුපිරි ස්ටෝරියක් තියෙනවා. ඒ වගේම සුපිරි ග්‍රැෆික් ක්වොලිටි එකක් තියෙනවා. ඒ වගේම විශේෂම දේ තමයි මේවා low end PC වල ප්ලේ කරන්න පුළුවන් එක. ඉතින් මං හිතනවා මේ ගේම්ස් ටික ඕගොල්ලන්ට ගොඩක් වටින් නැති කියලා. ඉතින් මේ වගේ තව වීඩියෝස් බලා ගන්න ඉස්සරහ ඩයිසර් YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරන්න මේ වීඩියෝ එක තවත් low end PC gamers ලට දැනගන්න. share කරන්න. එහෙනම් අපි තවත් මේ වගේ වීඩියෝස් වලින් set වෙමු. good luck.